අශෝක පළවෙනිම මේ මොනවාද මොන්ටිසෝරි ඉන්ටර්වියු එකට යන්න හදන අශෝක ඇස්තලා ඉන්නේ. දලොන්න පියනා නේ පුතේ. කොහෙද යන්නේ ඉන්ටර්වියු යනවා නේ? ෂේ. ටීචර් කතා කරන්න ගියාම ටීචර් බලන්න ඇහුවාම මොනවද කියන්නේ? හෙලෝ කියලා. What's your name? කිව්වා මොකද කියන්නේ පුතා? Very good. නින්නේ නෑ ඉස්සනයි. මාමා ස්කූලේ. අක්කි බබා ඉන්නවා කියලා යන්න. මම දැනුවත්ව ඕනම ප්ලේ ගෲප් එකකට චූටි බබාලා ගන්න අවුරුදු 3න් පස්සේ. යශෝම යන්නේ අවුරුදු 2යි මාස 7න් ඉන්ටර්වියු යන්නේ. නමුත් එයාට අවුරුදු 3 සම්පූර්ණ වුණාම තමයි මේ ප්ලේ ගෲප් එකට එයාට යන්න පුළුවන්. ඉතින් ඇත්තටම කියනවා නම් මම දිගටම කල්පනා කරා මෙයා ජාත්‍යන්තර පාසලකට ඇතුළත් කරමු කියලා සහ මෙයාට ළඟම තියෙන ජාත්‍යන්තර පාසල නැත්තම් එයාට ගොඩ දුර යන්න ඕන වුණොත් එයාත් හෙම්බත් වෙනවනේ. ඉතින් මගේ හස්බන්ඩ්ගේ මූලික පරමාර්ථය කියන්නේ මෙයා හොඳ දරුවෙක් කරන එක තමයි. තරගකාරී ලෝකෙට යවන්න බලාපොරොත්තුවක් අපි දෙන්නටම නැති නිසා ජාත්‍යන්තර පාසලක් තෝරා ගැනීමේ අපිට ලොකුම පරමාර්ථය වුණේ අපේ ගෙවල් අහල පහල හොඳ අධ්‍යාපන මට්ටමකින් තියෙන පාසල් නැති නිසා, රජයේ පාසල්. ඉතින් කොළඹ දැම්ම නම් ඒකට ලොකු මේ පරිශ්‍රමයක් දරන්න වෙන නිසාත් සහ මගේ කල්පනාව යශෝ අවුරුදු 16න් එයාගේ මූලික අධ්‍යාපන කටයුතු ඉවර කරලා අවුරුදු 23ක් වෙනකොට මාස්ටර්ස් ඩිග්‍රී එක කරලා, ඒ කියන්නේ 16න් පස්සේ ආව රට යවලා එයාගේ උපාධිය පශ්චාත් උපාධිය සම්පූර්ණ කරන්න ඕන නිසා කේම්බ්‍රිජ් කියන අධ්‍යාපන මාලාව ඔස්සේ බබාට මේක ජාත්‍යන්තර පාසලකට ඇතුළත් කරා. Show me the blue color. Mama, that's a blue. Yeah, good girl. Up here, put into it, Karan. Good girl. Let's go. Let's go. Come now, into it. You will rely on the young. Show me the into it. Fast, Karan. හොඳට කතා කරා හැමෝ එක්කම. ඔක්කොටම ලව් යූ බයි කියලා එතාවේ. එයාගේ උන දැහුවේ පුතේ නම ඇහුවා, නම කිව්වේ නැහැ. එනකොට නමයි, අම්මාගේ නමයි, තාත්තගේ නම ඔක්කොම කිව්වනේ. එක්ක දැන් ස්කෝලේ නෝද අක්කල එක්කල දැක්කනේ අක්කල ඉන්න උඩ එනවද දැන් දැක්ක. ඔව් හලෝ ඔව් ෂෝට් ඉස් ගුඩ් ඔව් කේක් ගමනක්
කොච්චරයිද? ධන්නේ. ඉන්ටර්නැෂනල් ස්කූල් එකට දානකොට මං තව සලකා බලපු දෙයක් තමයි කේම්බ්‍රිජ් එකද තියෙන්නේ ඇඩෙක්සෙල් කියන අධ්‍යාපන ක්‍රමයට තද තියෙන්නේ කියලා. ඉතින් ගොඩාක් වෙලාවට ලංකාවට පහසු පුරුදු කේම්බ්‍රිජ් ඇඩෙක්සෙල් ටිකක් අමාරුයි කියනවා මේක අලුතෙන් ආව එකක් නිසා. ඉතින් මං මගේ අදහසත් ඔයාලට දැම්ම. ඔයාලත් බබාව ඉන්ටර්නැෂනල් ස්කූල් දානවා නම් ඒ ගැනත් පොඩ්ඩක් හොයලා බලන්න. ඉංගුරාලද අරල බේර කඩන මැනික මදුරු ඉන්නෝ එන්න මේ අලේ බලන්න මැනික එන්නකෝ මදුරු එන්න తాతి పొలిటిక్ ఒక్కొమ కట్టదా බඩ මාර රහයෝ කැදුහම අල සම්බන්ධ මාරුවට ඔලු කෙහෙල් බඩ මම ආසයි කන්න ඒසී කින්න මේ පාට උනෝ පේන ගානන් වලට අරන් කෑව රහම නෑ ඒක ඒවා අශෝකේ ස්කූල් ෆීස් ගෙවන්න යනවා. ඒ කියන්නේ පෝල් ස්කූල් ෆී එකයි ටර්ම් ෆී එකයි. දැන් ඔයාලා අවුරුදු තුනෙන් යවන්න බබෙක් හිතාගෙන ඉන්නවනම් තුන වෙනකන් ඉන්න එපා. අදාළ ස්කූල් වලට කතා කරන්න, ඒවා දැම්මම චෙක් කරන්න, ප්ලේ ගුරුප් දානවනම් උඩ පරක්කු කරන්න එපා. මේ අපි ගොඩ හැම ස්කූලකටම වගේ කතා කරලා හැමදේම ෆයිනලයිස් කරලා දැන් අපිට දුරත් විනාඩි 20ක දුරක් තියෙන බබාට ඉස්කෝලේට. ඒ හැමදේම ඩිසයිඩ් කරලා තමයි ට්‍රාන්ස්පෝර්ට් ඔක්කොම මේ ඉස්කෝල මං හිතන 6ක් විතර අපි බැලුවා. අන්තිමට තෝරගත්තේ මේ ඉස්කෝලේ. ඉතින් ඔයාලත් අර අන්තිම මොහොත වෙනකන් ඉඳිපා කෝල් කර චෙක් කරන්න ඉන්ටර්නැෂනල් ස්කූල් දාන්න ඉන්නවා නะ. ගවර්න්මන්ට් උත් එහෙම තමයි මං හිතන්නේ. ඒකේ ප්‍රොසීඩියර් එක මම දන්නේ නැහැ. ඒක අමාරුයි කියලා විතරයි මම දන්නේ. ඉතින් මේ ඒවත් ටික කලින්ම කරගන්න. මොනවද කියන්නේ රහසේ? ගිහින් එන්න හැමදාම ආදරේ පරිස්සමින් සතුටින් ඉන්න ඕනේ.